අයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අරගෙන අවිල්ලා තියෙන ඔයාලට ට්‍රේඩින් ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් විශ් කරන ඔයාලා හැමෝටම ලැබුවා වූ සිංහල හින්දු අලුත් අවුරුද්ද ඔයාලට කිරියෙන් පැණියෙන් ඉතිරෙන්න කියලා. ඒ වගේම තමයි මේ අලුත් අවුරුද්ද ඔයාලා කරන කියන හැම වැඩකටයුත්තක්ම අතිසාර්ථක වෙන්න කියලා ඔයාලට විශ් කරනවා. ඉතින් මේ අලුත් අවුරුද්දේ අපි ලස්සනට වැට්ටික් කරගෙන යන් කලින් කරාට වඩා හොඳට කරගෙන යන් වාට මේ වැඩේ අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. හරි? ඒකත් මතක් කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ ඔයා අපිව subscribe කරලා නැත්නම් තාම දැම්ම ගිහලා subscribe කරලා bell icon එක click කරලා තියන්න. channel එකේ දාන හැම වීඩියෝ එකක්ම එතකොට ඔයාට බලන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා අපේ channel එක ගැන මොකද හිතන්නේ? හරි. මට හිතුණා මේක අවුරුදු දවසේම අහන්න. ඔයාලා අපේ channel එක ගැන මොකද හිතන්නේ? ඔයාලා හිතන දේ අනිවාර්යයෙන්ම ගිහිල්ලා කමෙන්ට් කරන්න. ඉතින් ඒ කමෙන්ට්ස් අපිට ගොඩාක් වැදගත් වෙයි මේ වැඩේ තව ලස්සනට ඉස්සරහට කරගෙන යන්න. ඒ නිසා ඔයාලගේ ඉල්ලනවා අපේ channel එක ගැන හිතන දේ අනිවාර්යයෙන්ම ගිහිල්ලා කමෙන්ට් කරන්න කියලා. ඒ වගේම තමයි අපේ channel එක හොඳයි නම් දැන් ඔයා කමෙන්ට් කරයිනේ. කමෙන්ට් කරලා ඒ දෙන්නේ හොඳ කමෙන්ට් එකක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ යාළුවන්ට මේ channel එක share කරන්න. මේ වීඩියෝ share කරන්න. එතකොට ඔයාගේ යාළුවොත් මේ වීඩියෝස් බලලා ඔයා වගේම දේවල් ඉගෙන ගන්න. ඒ නිසා ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ ෂෙයා කරන්න කියලා ඔයාලගෙන් ඉල්ලනවා. හරි. දැන් වැඩ කීපයක් තියෙනවා. එකක් තමයි අපිව subscribe කරන්න කියන එක. ඊළඟට channel එක ගැන comment කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝස් channel එක share කරන්න. හරි. අපි එන යන් අද අපේ trading method එකට. අද මම ඩොලර් 7ක් earn කරන්න තමයි යන්නේ. මේ 7 earn කරන්න යන්නේ trade 10ක් දාලා ඒ වගේම 6ක් profit කරලා. 10 ඇතුළත trade 6ක් profit කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. trade 5ක් loss වුණොත් මගේ session එක lost වෙනවා. ඒ වගේම තමයි trade 4ක් loss වුණාට මට ප්‍රශ්නයක් නැහැ. මගේ session එකේ ඒත් මට profit කරන්න පුළුවන්. ඒ කියන්නේ උඩරිම 4ක් loss වෙන්න පුළුවන් මට. trade 6ක් profit කරන්න ඕනේ. අපි බලමු මේ session එකෙන් අපිට මේ target එක achieve කරන්න පුළුවන් වේද කියලා. හරි. මේක settings ටික අපි මුලින්ම හදාගමු. මුලින්ම market එක select කරගන්න volatility 25 index එක. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් volatility 25 index එක select කරගන්න. trading method එක අපි over under තමයි select කරගන්නේ. duration එක 1 tick, last digit prediction එක අපි මෙතනින් දාගන්නවා 2යි කියලා. stake එක වදාගද්දී හරියට කල්පනා කරලා දාන්න. මොකද මම හැම වීඩියෝ එකකම කියන දේක් තමයි ස්ටේක් එක කියන එක ගොඩාක් වැදගත් සාධකයක්. ඔයා මේකේ කොච්චර ප්‍රොෆිට් කරනවද සහ කොච්චර ලොස් වෙනවද කියන එක තීරණය වෙනවා. ගොඩක් අය ප්‍රොෆිට් එක ගැන හිතලා විතරයි ස්ටේක් එක දාගන්නේ. ස්ටේක් එක දාදී ලොස් එක ගැන හිතන්නේ නැහැ. හැබැයි ස්ටේක් එක දාදී ලොස් එක ගැන කල්පනා කරලා තමයි ස්ටේක් එක දාන්න ඕනේ. ඉතින් මම මෙතනදී පාවිච්චි කරන්න අපේ මැනේජ්මන්ට් සිස්ටම් එක. මේ මැනේජ්මන්ට් සිස්ටම් එකේ විදිහට මම ස්ටේක් එක දාගන්නවා. මට පළවෙනි ට්‍රේඩ් එක දාන්න තියෙන්නේ 6.39. ඒ නිසා මම මෙතනින් අපේ ස්ටේක් එක අරගෙන මේ විදිහට දාගන්නවා. ඊළඟට ඔයා එන්න ඕනේ මෙන්න මේ LDS කියන එකට, last digit stats කියන එකට ඔයා එන්න ඕනේ. මෙතනදී අපි දෙකට වඩා වැඩි නම් එකක් digit O එකක් තමයි purchase කරන්නේ. දෙකට වඩා වැඩි නම් එකක් අවසාන ඉලක්කම last digit එක විදිහට එනවා කියලා. එහෙනම් ඔයා මේක කරන වෙලාවේදී මෙන්න මේ දෙකට වඩා අඩු numbers වල percentage එක 10%ට වඩා අඩු වෙලා තියෙන්න ඕනේ. හරි, දැන් මේ වෙලාව අපිට ප්‍රශ්නයක් නෑ, කරන්න පුළුවන්. මේක කරද්දී අනිවාර්යෙන් 10%ට වඩා අඩු වෙලා තියෙන්න ඕනේ. ඔයා කරද්දී දැන් මේක වෙනස් වුණත් අපි කරනවා. හේතුව අපි වීඩියෝ එකකට කරන නිසා. ඔයා මේක කරද්දී මේක වෙනස් වෙනවනේ, හැම වෙලෙම එකම විදිහට තියෙන්නේ නෑ. ඒ නිසා වෙනස් වෙන වෙලාවවලදී පොඩ්ඩක් නවත්තලා ඉඳලා ඒ විදිහට කරගෙන යන්න ඕන. හරි. ඔන්න දැන් ආයෙ වෙනස් වෙලා තියෙන්නේ. එහෙනම් මම මෙතනදී හරිනම් කරන්නේ නැහැ. හැබැයි වීඩියෝ එක නිසා මම මෙතනදී කරනවා. ඔයා කරන්න එපා. හරි? LDS එක හරියට තියෙනවා නම් ඊළඟට අපි බලන්නේ මේකෙදි last digit එක. last digit එක මෙන්න මේ විදිහට ආවොත් ඔයාට trades වලට එන්න වෙන්න පුළුවන්. last digit එක 5ට වඩා වැඩි නම් එකක් ඇවිල්ලා. 5ට වඩා වැඩි numbers කියලා කියන්නේ මෙතනදී 5ත් අපි ගන්නවා. 5 6 7 8 9. last digit එක 5 6 7 8 9 කියන ඕනම නම් එකක් ඇවිල්ලා ඊට පස්සේ 0 1 2 කියන ඕනම නම් එකක් ආවට පස්සේ digit O එකක් අපි ගන්නවා. උදාහරණයක් විදිහට 5 එනවා ඊළඟට 0 එනවා.
ඕව එකක් ගන්නවා. හරි. ඊළඟට 7 එනවා 1 එනවා. ඕව එකක් ගන්නවා. ඔන්න ඔය විදිහට තමයි අපි මේකෙදි ට්‍රේඩ් කරන්නේ. හරි 5 6 7 8 9 කියන ඕනම නම්බර් එකක් ඇවිල්ලා ඊට පස්සේ 0 1 2 ආවොත් අපි මෙතනදී ඩිජිට් ඕව එකක් පර්චේස් කරනවා. හරි. අපි බලමු මේක ට්‍රේඩ් කීපයක් දාලා අපිට මේකෙන් කරන්න පුළුවන් වේද කියලා. ඔන්න 6 ආවා 3 ගන්න බෑ අපිට. 0 ආවා 3 ඇවිල්ලා තමයි 0 ආවේ ගන්නෙ නෑ. 6 ආවා 7 ආවා 0. ඔන්න 0 ආවා මම මෙතන ට්‍රේඩ් එකට එන්ට වුණා. ඔන්න 3 තමයි ආවේ. පළවෙනි ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක දාගන්නවා. 4.97න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න ඕනේ. ට්‍රේඩ් 9ක් තියෙනවා. මේ 9 ඇතුළත ට්‍රේඩ්ස් තව මට 5ක් ප්‍රොෆිට් කරන්න තියෙනවා. 4.97න් ගමු අපි ට්‍රේඩ් එක. එහෙනම් මෙතෙන් ඇවිල්ලා මම 4.97න් ගන්නවා. ට්‍රේඩ් එක ඔන්න 5 ආවා. බලමු ඔන්න 7 බිඳුව මම මෙතන ට්‍රේඩ් එක ගත්තා. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. හරි. ඔන්න දෙවෙනි ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට්. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක විදියට ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියන එක දාගන්න ඕන. මම දැන් ට්‍රේඩ් දෙකක් දාලා තියෙන්නේ. ට්‍රේඩ් දෙකම ප්‍රොෆිට් කරලා තියෙන්නේ. තව මට තියෙනවා ට්‍රේඩ්ස් 8ක්. මේ 8 ඇතුළත ට්‍රේඩ්ස් 4ක් ප්‍රොෆිට් කරන්නයි මට තියෙන්නේ. මම මෙතනින් අපේ ස්ටේක් එක කොපි කරගෙන මෙතෙන්ද දාගන්නවා. ඊට පස්සේ අපි යන් අපේ ඊළඟ ට්‍රේඩ් එකට 8 1 ඔන්න මම ට්‍රේඩ් එකට එන්ට වුණා. ඔන්න ඊළඟට ආපහු 8 තමයි ආවේ. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. දැන් ඔයාලට තේරෙන්නේ නැති මේක කරන විදිහ. ඔන්න දැන් ට්‍රේඩ් 3ක් දැම්මා. මේ ට්‍රේඩ් 3ම අපි ප්‍රොෆිට් කරා. ඊළඟට 2.09න් තමයි මට ට්‍රේඩ් එකට එන්ට වෙන්න තියෙන්නේ. මේ වෙද්දි ඩොලර් 5.93ක් ප්‍රොෆිට් කරලා තියෙනවා මම. ඒ වගේම තමයි මටගේ ටාගට් එක ඩොලර් 7ක්. අපි බලමු මේ 7 ඇචීව් කරන්න පුළුවන් වේද කියලා. 2.09න් තමයි මට ගන්න තියෙන්නේ ඊළඟ ට්‍රේඩ් එක. හරි 9 ඇවිල්ලා 0 ආවා. මම ට්‍රේඩ් එකට එන්ට වුණා. ඔන්න 8 ආවේ. ඒ කියන්නේ මේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට්. හරි. ඉතින් ළඟ එන්ට්‍රීස් ආපු නිසා මම ගත්තා. දැන් ට්‍රේඩ් 4ක් දාලා තියෙන්නේ. මේ 4 ඇතුළත ට්‍රේඩ් 4ම වින් කරලා තියෙනවා. ප්‍රොෆිට් කරලා තියෙනවා. තව මට ට්‍රේඩ් 2යි වින් කරන්න තියෙන්නේ. මේ අන්තිම ට්‍රේඩ්ස් කී ඇතුළතද? 6 ඇතුළත. 6න් 2යි ප්‍රොෆිට් කරන්න තියෙන්නේ. මොකද හිතෙන්නේ? මේ ට්‍රේඩ් 6 ඇතුළත දෙකක් ප්‍රොෆිට් කරගන්න පුළුවන් වේද? පුළුවන්. අනිවාර්යෙන්ම පුළුවන්. හරි. ඉතින් ඩොලර් 7 ටාගට් එකට තව මට තියෙන්නේ ඩොලර් කීයක්ද? 23ක් වගේ තමයි තියෙන්නේ. හරි. ඉතින් ඩොලර් 7ක් තමයි මම earn කරන්න යන්නේ. අපි බලමු මේ ටාගට් එක අපිට achieve කරගන්න පුළුවන් වේද කියලා. මේ සෙෂන් එක කම්ප්ලීට් වෙද්දි දැන් මේ වෙද්දි 7.97න් තමයි ඊළඟ ට්‍රේඩ් එක මට මෙයාලා දාන්න කියලා තියෙන්නේ. ඉතින් මෙයා දෙන විදිහටම අනිවාර්යෙන් ස්ටේක් දාන්න ඕනේ. ඒ වගේම යම් තැනකදී මෙයා දෙන ස්ටේකින් අපිට ට්‍රේඩ් එකක් ගන්න බැරි වුණොත් අපි එතනින් අපේ සෙෂන් එක නවත්තන්න ඕනේ. හරි. දැන් මේ දීලා තියෙන ස්ටේක් අපිට ගන්න පුළුවන් නිසා 7.97න් මම ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. බලන් ඉමු අපි 5.1. මේ ට්‍රේඩ් එක අපි දැම්මා. ඒකත් අපි ප්‍රොෆිට් කරා. ඔන්න ඔයාලට පේනවා මේ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරලා තියෙන්නේ. එහෙනම් මම මෙතන රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියන එක දාගත්තා. ඔයාලට පේනවා මම මේ ඩොලර් 7 achieve කරලා තියෙන්නේ. මට ට්‍රේඩ් 6ක් දාන්න අවශ්‍ය නැහැ. දාන්නත් බෑ හේතුව 7.27න්. මම අර කලින් ට්‍රේඩ් එකේදී කිව්වේ අපිට අඩු ප්‍රොෆිට් මාජින් එකක් අඩු ස්ටේක් එකක් ආව ට්‍රේඩ් එක ගන්න බෑනේ. ඒකට අපිට ගන්න බැරි ඕනම අවස්ථාවකදී අපි මේ සෙෂන් එක එතනින් නවත්තන්න ඕනේ. දැන් මෙතනදී මගේ ටාගට් එක ඩොලර් 7යි තිබ්බේ 7.16ක් මට ඇවිල්ලා තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මගේ මේ සෙෂන් එක මම මෙතනින් ඉවර කරනවා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා අපි මේ ට්‍රේඩ් 5ක් දැම්මා. ට්‍රේඩ් 5ම ප්‍රොෆිට් කරා. ඒ කියන්නේ එකක්වත් ලොස් වෙන්නේ නැතුව අපේ සෙෂන් එක අපි කම්ප්ලීට් කරගත්තා. හැබැයි ඔයාලා කරද්දී ලොස් වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද ලොස් වෙන්න පුළුවන් නිසා තමයි මමත් මෙතනදී 6ක් වින් කරන්න මේක හදාගත්තේ. ට්‍රේඩ් 10ක් ඇතුළත 6ක් වින් කරන්න. 10ක් ඇතුළත 6ක් ප්‍රොෆිට් කරගන්න පුළුවන්. කොහොමද? හරි. අන්න ඒ නිසා තමයි 4ක් ලොස් වෙන්න පුළුවන් කියලා මම මැනේජ්මන්ට් එක හදාගත්තා. ඉතින් ට්‍රේඩින් කරද්දී ඕනම කෙනෙක් මතක තියාගන්න ඕන දෙයක් තමයි ඕනම ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ලොස් වෙන්න පුළුවන් කියන එක. මොකද 100ට 100ක් සාර්ථක වෙන්නේ නැහැ කිසිම එකක්. ඒතර ඕනම එකක්
ලොස් වෙන්න පුළුවන්. ඉතින් ඒ ලොස් වුණොත් මම මොකද්ද කරන්නේ? ඒ ලොස් වුණොත් ලොස් වෙන එක රිකවර් වෙනවා නම් රිකවර් කරන්නේ කොහොමද? ඒතර රිකවර් කරන්නේ නැත්තම් එවෙලේ රිකවර් කරන්නේ නැත්තම් ඊළඟට ඒක රිකවර් වෙන්නේ කොහොමද? ඒ හැම දෙයක්ම අපි ට්‍රේඩින් සෙෂන් එක ප්ලෑන් කරද්දී හිතන්න ඕනේ අනිවාර්යයෙන්ම. එහෙම නැත්තම් වෙන්නේ ඔයා ලොස් එක රිකවර් කරන්න ගිහිල්ලා එහෙම නැත්තම් වැරදි විදිහට ට්‍රේඩ් කරන්න ගිහිල්ලා ඔයාගේ මුළු account එකම ලොස් කරගන්නවා. නැත්නම් account එකම වොෂ් කරගන්නවා. ඉතින් අපරාධේ සල්ලි. ඒ නිසා ඔයාලා හැමෝටම කියන්නේ කිසිම වෙලාවක කිසිම කෙනෙක් කවදාවත් account එකම නැති කරගන්න යන්න එපා. මොකද ට්‍රේඩ් කරන අයගෙන් ලොස් වෙන අය 90%ක් විතරම මේ ලොස් වෙනවා කියලා කියන්නේ නැත්නම් මේ ලොස් වෙන වෙලාවට මුළු account එකම නැති කරගන්නවා. ඉතින් ඒ ගොඩක් වෙලාවට ලොස් එක රිකවර් කරන්න ගිහිල්ලා තමයි ඒ දේ සිද්ධ වෙන්නේ. ඉතින් පුළුවන් තරම් සෙෂන් එකක් මගින් නවත්තන්න පුළුවන්කම තියෙනවා. දැන් මෙතනදී උනත් දැන් බලන්නකො ට්‍රේඩ් 5ක් දැම්ම 5ම ප්‍රොෆිට්. ඒතර ඕන කෙනෙකුට හිතෙන්න පුළුවන් ඉතුරු ටිකක් තියෙනම් දාලා බලමුද? තව දාමුද? තව නැත්තම් කරමුද? එහෙම හිතෙන්න පුළුවන්. හැබැයි ඒ විදිහට හිතන්නේ නැහැ හොඳ ට්‍රේඩර් කෙනෙක්. නවත්තන්න ඕන තැනදී නවත්තනවා, පටන් ගන්න ඕන තැනදී පටන් ගන්නවා. කරන්න ඕන දේ කරනවා, නොකර ඉන්න ඕන දේවල් මොනම හේතුවක් හින්දාවත් කරන්නේ නැහැ. ඒ නිසා අර ට්‍රේඩින් කරද්දී අපි ඩිසිප්ලින් තියාගෙන ට්‍රේඩ් කරන්න ඕනේ. එහෙම වුණොත් තමයි අපිට මේකෙදි ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් අලුත් අවුරුද්දේ හිතර ගන්න මේ ඩිසිප්ලින් හරියට මේන්ටේන් කරනවා කියලා, මේ ට්‍රේඩින් ඩිසිප්ලින් කියන්නේ මොනවද කියලා ඉස්සරහට මම වීඩියෝ එකක් අනිවාර්යෙන්ම ඔයාලට අරගෙන එන්නම්. එතකොට මේ ට්‍රේඩින් ඩිසිප්ලින් ගැන තව ඉස්සරහට කතා කරමු. එහෙනම් අදට අපි අපේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයා අපිව අනිවාර්යයෙන්ම subscribe කරලා යන්න. තාම ඔයා අපිව subscribe කරලා නැත්නම් ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලනවා. ඒ වගේම ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck කියලා wish කරනවා. all the best.